அதாப்பே மிகவும் கல்மனாக்கன்னு பாடினே ஹத்தர்வேணி குடிசத்தம்மா அது சாக்காட்சியா கிறான் ஹத்தர்வேணி குடிசி ஆட்டத்தே பழமையான சாக்காட்சியா கிறானே பத்து பாலு கிரமங்க பத்து பாலினிக்கான குணத்து பாலினிக்கானே அப்பே பாண்டிய சேவாவே குணத்தே சம்பந்த தீரன சாக்காட்சியா கிறான் குணத்தை கிளாஸ்கரானே பாரிபோகிக அவசியதா சுற்றி மத்கிரிமிட்டு பாண்டேகட்டு சேவாவகத்தின ஹெக்கியா ஹரிபு ஏகியானே நிஷ்பாதன ஆயத்தின விசியம் ஸ்தாபித்துக்கிறது பிரமிதவர்களுக்கு அனுகூலவ நிஷ்பாதனை சிதுவென்னேதேயானால் அவம நைதிக அவசியதாவையான் அணு நிஷ்பாதனை கரும் லமன்னேதேயானால் தகுறு கிளீமே கிரியாவளியை தமை தத்து பாலனே கிளக்கிய எம்னத்தான் பிரமதியகட்ட அனுகூல தத்துவேக்கின் பிரமதியகட்ட அனுகூல தத்துவம் பவத்தின்னேதை சுவாமினி சதா நிஷ்பாதனை நிஷ்பாதன கிரியா வழியா நிரந்தரம் பரீட்சா கிரீம தமா தத்துவபாலனே கிய தத்துவபாலனேதி தோஷ சிதுவீம நிஷ்பாதனை முல் அவஸ்தாவேதீம வளர்க்காலிமிட்டு உற்சாகனிந்தா கிரிக்கணும் தோஷ சூன்ய மாற்றமிட்டு லங்காவின விதியட்டு நிஷ்பாதனை சிது கிரீம்ட்டு மே தத்துவபாலனையும் பலப்படுத்துவேன் மேதி சித்துவின் முகத்த சமஸ்தே இலக்கிய வெண்ணி தத்துவ பாலனே பாண்டஹா சேவாவில் பிரமித்தியட்ட அணுவ நிஷ்பாதனே வன பவட்டு வகபலா கேள்வி துல லாபதாயத்து இகலன அதால ஆயத்தனே பாண்டியோ சேவாவ குணத்தை யுத்து தமா மித்தனிதி அதாஸ்வேன் குணத்தை யுத்து என்ன பவட்டு வியாபாராயத்தனே வகபலா கண்ணுவனே இவகேம வியாபார பிரமிதி வல்டானு தமாய் பாண்டிய சேவா நிஷ்பாதனை கரான் இத்தோட மே பிரமிதியட்ட அனுகூலவ மே பாண்டிய சேவாவ நியமித பிரமிதி யுத்துவ நிஷ்பாதனை வினவாது கீழ தமாய் மே தத்துவ பாலன கிரமையாட தேண்டி வியாபாராயத்தின சலகா பண எஹிதி வியாபாராயத்தினாக மே நிவரதி தத்துவ பாலன கிரம அனுகமனே கருமி பாண்டிய சேவா நிஷ்பாதனை கிரீமுதுனி அதால வியாபாராயத்தினே நிஷ்பாதித்தே குணத்தை இகல நம்பியமுதுனே அவசானே நிஷ்பா வியாபாராயத்தினே லாபதாயத்துவாத் இகல நம்பியம சித்தவேன் அதுதேகிந்த மே தத்து பாலன கிரம இத்தாம வெதுக பாண்டியக்கு குணத்தை அங்கோபாங்க கீபாத்தோத் கால் பெவத்தி பாண்டேகாத்தோ கால்பவத்தின்னோனி பிரமிதியகிட்ட அனுகூல நிஷ்பாதனை கல்லதின்னோனி விஸ்வாசவந்தபாவே இகல தத்துவக்கின் தியன்னோனி இவ்வகேம மன கிரியாகாரித்துவக்கின் தேவன்னோனி வகேம ஆராட்சிக்கு பாவக்கினோத் யுக்தவென்னோனி ஹரித குணத்துவிட்டு பலப்பான அங்கோபாங்க பாண்டேகோ சேவாவேகோ சுவாவியானோ வினஸ் வினி நிஷ்பாதனாயத்தினா கிசி ஸ்தாபித்துக்கணும் பிரமித்தி வல்ட்டு அனுகூல நிஷ்பாதனை சுதுவான்னேதே அண்ணா அவம நைத்திக அவசியதா வேண்டாம் நிஷ்பாதனை சுதுக்கிறான்னேதே அண்ணா தஹா ஒரு கருகணிமே கிரியாவளியை தமாய் மே குணத்த பாலனே நத்தம் தத்துவ பாலனே மகே சித்தமே அனித குணத்த பாலனே சந்தா நேதி பரீட்சா கரணமா எது நியோ பரீட்சா வகை கிரியாமார்கே யுதாகா சாம்பல் பரீட்சாவ வகை ஏகன் முழு பாண்டவரி யாம் தோராகத் பாண்ட கிஹிப்பியா யோதாகன ஏவாய குணத்திய பரீட்சா கரண ஹண்ட ஏகர தமா நியதி பரீட்சாவ கியன் மே வகை நியதி பரீட்சாவ எது நிமோம் பரீட்சாவ வகை விவித கிரியா மார்க யோதாகன குணத்து பாலனிய சித்தவேன் குணத்துவானே வெதகத் கமகாத்தோ நீக்கு இத்தாம வெதகத் பிரஷ்ன குணத்து பாலினியை வியாபாராயத்தின் வெதகத் வேணும் பலவினி வெதகத் கமதமா நியமித குணத்தை யுத்துவ பாண்டிய செப்பையமட்ட மே குணத்து பாலினி இத்தாம வெதகத் குணத்துவ பாலினியதி அதால பிரமிதின்றனு பாண்டிய சேவாவ நிஷ்பாதனை வினவாதாய் கீழ சுவாபாய நிசா நியமித குணத்தை யுத்துவ பாண்டிய
වෙළඳ පොළට සැපයීමට හැකියාව ලැබෙනවා ව්‍යාපාර ආයතන වලට. එහිඳ මේ ගුණත්ව පාණී ඉතාම වැදගත් දිගුකාලීන අරමුණු නැත්තම් ලාභදායීත්වයේ ඉහළ නැංවීම සඳහා ව්‍යාපාර ආයතනයකට ගුණත්ව පාණී ඉතාම වැදගත්. ඒ වගේම තමා හානිවීම සහ පණිදුවීම් අඩු කර ගැනීමට හැකිවීම නිසා අපතේ යාම අඩු කරගන්න පුළුවන්. භාණ්ඩ හෝ සේවා නිෂ්පාදනයේදී මේ හානිවීම් පණිදුවීම් වගේ දේවල් නිතරම සිද්ධ වෙන්න පුළුවන්. නමුත් ප්‍රමිතියකට අනුව නියමිත ප්‍රමිතීන්ට අනුකූලව නිෂ්පාදනය කිරීම සහ ගුණත්ව පාලනයකි යුතු නිෂ්පාදන කටයුතු සිදු කිරීමේදී මේ හානිමීම් පද්දවීම් වගේ දේවල් අඩු කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ හානිමීම් පද්දවීම් අඩු කර ගැනීම තුළින් ව්‍යාපාර ආයතනයේ පිරිවැය අඩු වෙනවා. ඒ කියන්නේ අපතේ යාම් අඩු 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 වීම තමයි මෙතනදී හානිමීම් පද්දවීම් අඩු කිරීම වගේ සිද්ධ වෙන්නේ. අපතේ යාම් අඩු වීම. අපතේ යාම් අඩු වෙනවා කියන්නේ ව්‍යාපාර ආයතනයක පිරිවැය අඩු පිරිවැයකින් භාණ්ඩ හෝ සේවා නිෂ්පාදනය කිරීම තුළින් වැඩි ලාභයක් ලබා ගැනීමට ආයතන වලට හැකියාව ලැබේ. තුන්වෙනි එක තමයි තරංකාරීත්වයට සාර්ථක මුහුණ දීමට හා අඛණ්ඩව වෙන්දුපුර රැඳී සිටීමට හැකියි. ගුණත්වයෙන් ඉහළ භාණ්ඩ සැපීම තුළින් ව්‍යාපාර පාරිභෝගිකයාගේ විශ්වාසය පාරිභෝගික තෘප්තිය හැනවීම තුළින් ව්‍යාපාරයේ සාර්ථකත්වය සාර්ථකත්වයට සාර්ථකව මුහුණ දෙන්න ව්‍යාපාරවලට පුළුවන් වෙනවා සහ ඉහළ පාරිභෝගික තෘප්තියක් තුළින් වෙළඳ පොළ තුළ රැඳී සිටීමට හැකියාව ලැබෙන. ඒ වගේම තමා පාරිභෝගික තෘප්තිය උපරිම වීම නිසා පාරිභෝගික හා පක්ෂපාතීත්වය වර්ධනය වීම. මම ඉස්සෙල්ල කිව්වා වගේම පාරිභෝගික තෘප්තිය කියන්නේ ඉතාම වැදගත් ව්‍යාපාර ආයතනයකට පාරිභෝගික තෘප්තිය. පාරිභෝගික තෘප්තිය ඉහළ නැංවීම තුළින් ව්‍යාපාරයක වඩා සාර්ථකත්වයට පත් කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි නෛතික තත්ත්වයන්ට අනුකූලව කටයුතු කරන්න පුළුවන් වෙනවා. ප්‍රමිතියකට අනුව නිෂ්පාදනය කරන හින්දා නෛතික තත්ත්වයන්ට අනුකූලව කටයුතු කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම ලාභදායකත්වය වර්ධනය වීම හා ව්‍යාපාරයේ පැවැත්ම ස්ථානවලදී වීම. පාරිභෝගික තෘප්තිය ඉහළ නැංවීම තුළින් පාරිභෝගික ඉල්ලුම වැඩි වෙන්න පුළුවන්. එතකොට ඉල්ලුම් වැඩි වීමෙන් වැඩි ලාභයක් දක්වා ව්‍යාපාරයකට වැඩි ලාභදායකත්ව ලබා ගන්න පුළුවන් මේ. ඒ වගේම ආයතනයේ සමස්ත පිරිවැය වුණා මං ඉස්සෙල කිව්වා වගේ අපතේ යාම අඩු වීම තුළින් පිරිවැය අඩු වෙලා ලාභය වැඩි වීම සිද්ධ වෙනවා. පිරිවැය අඩු කරගැනීම තමයි දිගුකාලීන ඕනම ව්‍යාපාර ආයතනයක ඉලක්කයක් වෙන්නේ. ඒ වගේම වෙළඳපොළට පහසුවෙන් පිවිසීමට හැකි වෙන. මේවා තමයි ගුණත්ව පාලනයේ වැදගත්කම. ඔබන්ට හොඳටම පැහැදිලිව පේනවා මේ ගුණත්ව පාලනය කියන්නේ ඉතාමත්ම වැදගත් දෙයක් ව්‍යාපාර ආයතනයක ඉලක්ක කරා ළඟා වීමට. හරි. ගුණත්ව පාලනය සඳහා භාවිතා කරන්න පුළුවන් ශිල්පීය ක්‍රම ගත්තොත් තත්ව කව ශූන්‍ය දෝෂ තත්ත්ව ආරක්ෂණය ගුණත්ව ප්‍රමිති සංඛ්‍යානමය ක්‍රියාවලි පාලනය වගේ දේවල් අපිට තත්ත්ව පාලනය සඳහා භාවිතා කර හැකි ශිල්පීය ක්‍රම වශයෙන් යොදා ගන්න පුළුවන්. මුලින්ම අපි කතා කරමු තත්ත්ව ආරක්ෂණ කියන්නේ මොකක්ද කියලා. එකම කාර්යයක නියලී සේවකයන් කුඩා කණ්ඩායම් වශයෙන් එක්වී සාකච්ඡා මගින් ඔවුන් මුහුණ පාන ගැටලු රැකියාව සම්බන්ධ හෝ කාර්ය සම්බන්ධ ගැටලු හඳුනාගෙන ඒ සඳහා විසඳුම් ඉදිරිපත් කිරීම තමයි තත්ත්ව කව කියලා කියන්නේ. හරිද? මුලින්ම තත්ත්ව කව ගැන කතා කරොත් එකම කාර්යයක නියැලෙන සේවකයන් කුඩා කණ්ඩායම් වශයෙන් එක්වී සාකච්ඡා කිරීම මගින් ඔවුන් මුහුණ පාන ගැටලු හඳුනා ගැනීම සහ ඒ සඳහා විසඳුම් ඉදිරිපත් කිරීම තමයි තත්ත්ව කවයක් කියලා කියන්නේ. නැත්නම් නිෂ්පාදනයේ ගුණත්වය හෝ ගැටලු හඳුනාගෙන ඒ සඳහා සාකච්ඡා මගින් විසඳුම් ඉදිරිපත් කිරීම රැස් වෙන එකම කාර්යයක සේවයේ නියැලී සිටින කුඩා සේවක කණ්ඩායම් තමයි තත්ත්ව කවයක් කියලා කියන්නේ.
රැකියාව සම්බන්ධයෙන් හෝ වෙන ආකාරයේ ඔවුන් මුහුණ දෙන ගැටලු සාකච්ඡා කරන්න එකතු වෙන කුඩා කණ්ඩායමක් තමයි තත්ත්ව කවයක් කියලා කියන්නේ. විපස් සෑම නිෂ්පාදිතයක්ම දෝෂවලින් තොරව නිෂ්පාදනය කරන බව සාධිත කිරීමම ශූන්‍ය දෝෂ ප්‍රමේය කියලා කියනවා. ශූන්‍ය දෝෂ කියන වචයෙන් පැහැදිලි සෑම නිෂ්පාදිතයක්ම දෝෂවලින් තොරව නිෂ්පාදනය කරන බව සාධිත කිරීම තමයි මේ ශූන්‍ය දෝෂ ශිල්පීතමේදී සිද්ධ වෙන්නේ. ඒ අනුව යම් වරදක් වැළැක්විය නොහැකියි පිළිගැනීමට වඩා ප්‍රථම වරටම නිවැරදි කිරීමට වගබලා ගැනීම තමයි ශූන්‍ය දෝෂ ක්‍රමය කියලා කියන්නේ. හන්ද ඊට පස්සේ නිෂ්පාදිතයේ ගුණත්වය අහවල් කර ගැනීම සඳහා නිෂ්පාදන ක්‍රියාවලියේ සෑම අධ්‍යයනක්ම විධිමත් පරීක්ෂණයක යෙදු සිදු කිරීමට ගන් ලබන ක්‍රියාපිළිවෙත් තත්ත්ව ආරක්ෂණය කියලා කියනවා. මෙහි අරමුණ වන්නේ ගැටලු සෙවීමට වඩා ගැටලු සිදුවීම් වැළැක්වීම තමයි මෙහි අරමුණ වෙන්නේ. බාණ නිෂ්පාදනය කිරීමේදී තත්ත්ව පාලක පරීක්ෂකවරුන් විසින් සිදු කරන ලබන පාලනයන්ට අමතරව සේවකයන් විසින් තමන් ඉටු කරන කාර්ය පරීක්ෂාවන්ට ලක් කිරීම නිෂ්පාදනය සඳහා වගකීම් සාධක ලබා දීම ජාතික හෝ අන්තර්ජාතික ප්‍රමිත ලබා ගැනීම මේකදී සිද්ධ වෙයි. මේ තත්ත්ව ආරක්ෂණය කියන්නේ මොකද්ද? එහෙම නැත්නම් ක්‍රියාවලි පරීක්ෂා කිරීම කියලා මේකෙදි කියනවා. තත්ත්ව ආරක්ෂණ කියන්නේ නිෂ්පාදිතයේ ගුණත්වය තහවුරු කර ගැනීම සඳහා නිෂ්පාදන ක්‍රියාවලියේ සෑම අධ්‍යයනක්ම විධිමත් පරීක්ෂණයක යෙදුව සිදු කිරීම තමයි තත්ත්ව ආරක්ෂණ ක්‍රියාවලි පරීක්ෂා කියන්නේ. ඒ ඒ ක්‍රියාවලින් ක්‍රියාවලියට ගුණත්වය තහවුරු කර ගැනීම තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. ජාතික හෝ අන්තර්ජාතික පැන්තිවලට අනුව නිෂ්පාදනය සිදු කිරීම ගුණත්ව ප්‍රමිත අනුගමනය කිරීම යනුවෙන් අදහස් කරනවා. ගුණත්ව ප්‍රමිත අනුගමනය කිරීම කියන්නේ ඒ වගේම තමයි ගුණත්වය පිළිබඳ පාරිභෝගිකයන්ගේ විශ්වාසය දිනා ගන්න පුළුවන් විදිහට මේ ගුණත්ව ප්‍රමිත අනුගමනය කිරීම මගින් සිද්ධ වෙනවා. ඊළඟට තමයි නිෂ්පාදන ක්‍රියාවලියේ කාණසන්නේ පිළිබඳව දක්තර රැස් කර ඒවා රූප සටහන් වගු ප්‍රස්ථාර මගින් අදාළ පාර්ශ්වික සන්නිවේදනය කිරීම සංඛ්‍යානමය තත්ත්ව පාණිකී කිරීමක් කියලා කියන. හන්ද මේක වියදම් අධික සහ සෑම විටම ප්‍රායෝගික නොවන තත්ත්ව පාලන ක්‍රමයන් තමයි සංඛ්‍යානම ක්‍රියාවලි පාණිකී. මෙහිදී සිද්ධ වෙන්නේ ක්‍රියාවලියේ කාර්ය සාධනය පිළිබඳ දත්ත රැස් කරලා ඒවා වගු රූප සටහන් ප්‍රස්තාර මගින් අදාළ පාර්ශ්වයන්ට සංවේදනය කිරීම. මේක වියදම් අධික නිසා බොහෝ ආයතන මේ වගේ ක්‍රියාවලියක් සිදු කිරීමට පෙළඹෙන්නේ නැහැ. මං හිතනවා ඔයගොල්ලෝ තත්ත්ව පාන්නේ තේරෙන්න ඇති කියලා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ඵලදායී තමයි. නිශ්චිත කාල සීමාවක් තුළ ආයතනයක යෙදවුම් නිමවුම් අතර තියෙන පවතින සම්බන්ධතාවය තමයි ඵලදායිතාවය කියන්නේ. යෙදවුම් කොච්චරකින් යෙදවුම් අනුපාතයක් ගතව යෙදවුම් නිමවුම් අතර අනුපාතය තමයි ඵලදායිතාවය කියන්නේ. යෙදවුම් කොච්චරක් යොදවලද මේ අදාළ අවුට්පුට් එක නැත්නම් නිමවුම ලබා ගන්න. අදාළ නිමවුම සඳහා යෙදවුම් කොච්චර ප්‍රමාණය යොදා ගත්තා. අවම යෙදවුම් ප්‍රමාණයකින් වැඩි නිමවුමක් ලබා ගැනීම තමයි ව්‍යාපාර ආයතනයක මූලිකම අරමුණ වෙන්නේ. ඒ හින්දා ඵලදායිතාවය කියන එක ඉතාම වැදගත් මෙහෙම කල්පනා කරන්න. ඵලදායිතාවය කියන්නේ යෙදවුම් නිමවුම් අතර තියෙන සම්බන්ධතාවය ඒක අනුපාතයක් ගත්තොත් 2:4 ඒ වගේ අනුපාතයක් වශයෙන් තමයි මේ ඵලදායිතාවය ගණනය කරනු ළබන්නේ. මෙහිදී ඵලදායිතාවය ගැන ගත්තොත් ව්‍යාපාර ආයතනයක් හැම විටම උත්සාහ කරන්නේ අඩු යෙදවුම් ප්‍රමාණයකින් වැඩි නිමවුමක් ලබා ගැනීම. නිෂ්පාදනයේ ඵලදායිතාවය හා කාර්යක්ෂමතාවය මෙනීමේ වැදගත් මිනුමක් විදිහට ඵලදායිතාවය හඳුනා. ඔහුගේ කලමනාකරණ පාඩමේදී ඉගෙන ගන්න ඇති
කාර්යක්ෂමතාවය සහ සඵලදායිතාවය කියන්නේ මොකක්ද කි? මේ කාර්ය ව්‍යාපාර ආයතනයක් කාර්යක්ෂම හා සඵලදායීව තමන්ගේ ව්‍යාපාර කටයුතු කිරීම සිදු කරනවා. මෙහිදී කාර්යක්ෂම හා සඵලදායිතාවය මනින්න මිනුමක් ගත්තොත් මේ ඵලදායිතාවය ඒකට හොඳම මිනුම. මොකද ඒ දෝන් නියමුම් මත අනුපාතය තමයි ඵලදායිතාවය කියන්නේ. මේ අඩු යෙදුම් ප්‍රමාණයකින් වැඩි නිමුමක් ලබා ගැනීම තමයි ව්‍යාපාරාන්තය හැම විටම උත්සාහ කරන්නේ. එහෙදී අදාළ ඵලදායී අනුපාතය මත අදාළ නිෂ්පාදන ආයතනයේ කාර්යක්ෂම හා සඵලදායීව තම ව්‍යාපාර කටයුතු සිදු කරනවාද කියලා හොයලා බලන්න පුළුවන්. ඵලදායීතාවය ව්‍යාපාරයට වැදගත් වෙන්න හේතු කිහිපයක් තියෙනවා. එකක් තමයි ව්‍යාපාරික සම්පත් බෙදා හැරීම පිළිබඳ තීරණ ගන්න. ව්‍යාපාරයේ පුළුල් කිරීම පිළිබඳ තියෙනවා. සෙසු සමාන ආයතන සමග ඵලදායීතාව සංසන්දනය කිරීම සහ ආයතනයේ ප්‍රගතිය අවබෝධ කරගන්න. ඵලදායීතාවයේ පොදුරින් මම කිව්වා වගේ යදෝ නිමෝ මත සම්බන්ධයෙන් මිහිනේ සම්පත් බෙදා හැරිලා තියෙන විදිහ පිළිබඳ තියෙන ගන්න පුළුවන්. යදෝම් කොච්චරකට මේ කොච්චරක් යොදවන්න ඕනෙද? අපි මේ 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 යම් නිමුම් මට්ටමක් ලබා ගැනීම සඳහා කොතරම් යෙදුම් ප්‍රමාණයක් යෙදිය යුතුද? ඒ වගේම ව්‍යාපාරය පුළුල් කරද්දී ඒ අදාළ යෙදුම් කොහොමද යොදවන්න ඕනි? කොච්චර අවුට්පුට් එකක් ලැබෙනවද කියන තීරණය කරන්න පුළුවන්. ඒ වගේම සමාන ආයතන තියෙනවා. ඒ සමාන ආයතන සමග අදාළ අපේ ආයතනයේ ඵලදායීතාවය මොන මට්ටමකට තියෙන්නේ කියලා සොයා බලන්න පුළුවන්. ඒ වගේම ආයතනයේ ප්‍රගතිය අවබෝධ කරගන්න මේ ඵලදායීතාවය යොදා ගන්න. ඵලදායීතාවය වර්ධනය කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි යෙදවුම් ස්ථාවරව තබාගෙන නිමවු වැඩි කිරීම. හරිද? යෙදවුම් නිමවුම් මතර අනුපාතය තමයි ඵලදායීතාවය කියන්නේ. යෙදවුම් වෙනස් නොකර නිමවුම වැඩි කරන්න පුළුවන් නම් එතන තියෙනවා ඵලදායීතාවය වර්ධනය වීම. යෙදවුම් එක ප්‍රමාණය නමුත් නිමවම වැඩි වෙනවා. ඒක හොඳ ඵලදායීතාවයේ එක ක්‍රමයක්. අනිත් එක තමයි නිමවම ස්ථාව කිරීමේදී යෙදවුම අඩු කිරීම. අරගේ අනිත් එක. යෙදවුම ස්ථාව කිරීමේදී නිමවම වැඩි කරත් ඵලදායීතාවයේ වර්ධනය වෙනවා. නිමවම ස්ථාව කිරීමේදී අවශ්‍ය යෙදවුම් භූමි ශ්‍රමී ප්‍රාග්ධනී ව්‍යවසායකත්ව කියන යෙදවුම් අඩු කිරීමෙන් නුත් ඵලදායීතාවයේ වර්ධනය වෙනවා. ඒ වගේම යෙදවුම් අඩු කිරීම හා අනිත් පැත්තෙන් නිමවුම් වැඩි කිරීම තුලිනුත් ඵලදායීතාවය වර්ධනය වෙනවා. ඒ වගේම යෙදවුම් අඩු කරනට වඩා අඩු වේගයකින් නිමවුම අඩු කරනවා. යෙදවුම් අඩු කරනට වඩා අඩු වේගයකින් නිමවුම අඩු කිරීම තුලින් ඵලදායීතාවය වර්ධනය වෙනවා. ඒ වගේම අවසාන විදිහ තමයි යෙදවුම් වැඩි කරනට වඩා වැඩි වේගයකින් නිමවුම වැඩි කිරීම. මේවා හොඳින් අහගෙන හිටියොත් මේක තේරෙනවා. යෙදවුම් වැඩි කරනවට වඩා වැඩි වේගයකින් නිමවුම වැඩි කරොත් අවසානයේ ඵලදායීතාවය වර්ධනය වෙනවා. මේ ක්‍රම පහටම අපිට පුළුවන් ඵලදායීතාවය වර්ධනය කරගන්න. හයිද? ඵලදායීතාවය මැනීමේදී පූර්ණ ඵලදායීතාවය සහ ආංශික ඵලදායීතාවය කියලා ආකාර දෙකකට අපිට ඵලදායීතාවය මනින්න පුළුවන්. පූර්ණ ඵලදායීතාවය සහ ආංශික ඵලදායීතාවය. පූර්ණ ඵලදායීතාවය කියන්නේ නිමවුම් බෙදීම යෙදු. ඒ කියන්නේ නිමවුම් සහ යෙදුම් අතර අනුපාතය තමයි මෙතනදී මේ බෙදීම මගින් අපි බෙදීම වශයෙන් අපිට ගන්න පුළුවන්. නැත්නම් අනුපාතයක් වශයෙන් යෙදුම් නිමවුම් අතර අනුපාතය ගන්නත් පුළුවන්. පූර්ණ ඵලදායීතාවයේදී වෙන්නේ නිමවුම් බෙදීම යෙදු. අපිට මේ පූර්ණ ඵලදායීතාවයේ කොටස් කිහිපයකට බෙදලා වෙන වෙනම ඵලදායීතාවය වන්නත් පුළුවන්. එකක් ගත්තොත් අමුද්‍රව්‍යවල ද්‍රව්‍යවල ද්‍රව්‍ය සම්බන්ධයෙන් අමුද්‍රව්‍යවල ඵලදායීතාවය වන්න පුළුවන්. එහෙනම් සම්පූර්ණ අවුට්පුට් එක අපේ සම්පූර්ණ නිෂ්පාදනයේ හෝ සේවා නිමියෝමේ බෙදෙනවා අමුද්‍රව්‍ය ප්‍රමාණය. අමුද්‍රව්‍ය කොච්චර ගියාද අදාළ නිමියෝම ලබා ගැනීමද කියලා අපිට ඒ අමුද්‍රව්‍ය ඵලදායීතාවය හඳුනා ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් අපිට කරන්න පුළුවන් තව ශ්‍රම ඵලදායීතාවය හඳුනන්න. අදාළ භාණ්ඩ හෝ සේවා නිෂ්පාදනය කරන අවසාන නිමවුම අරගෙන ඒක ශ්‍රමය ගත්තොත් ශ්‍රම පැය ගණන්. ගොඩක් වෙලා ශ්‍රමය මනින්නේ පැය ගණන්. පැයට කොච්චරක්ද කියලා.
ඒ අනුව අදාළ ශ්‍රම පෑගාන බෙදන් බෙදුවම ශ්‍රම පලදායිතාවේ නැමි. ඒ වගේම යන්ත්‍ර සූත්‍ර පලදායිතාවයත් එහෙමයි නිමවම බෙදනවා යන්ත්‍ර සූත්‍ර යෙදවෝ වල. මේ විදිහට අපිට පූර්ණ පලදායිතාවය ගත්තොත් සම්පූර්ණ නිමවම යෙදවුම් වලින් බෙදනවා. අමුද්‍රව්‍ය පලදායිතාවය ගත්තොත් නිමවම අමුද්‍රව්‍ය වලින් බෙදන්නේ. ශ්‍රමයන්ග පලදායිතාවය ගත්තොත් නිමවම ශ්‍රම පෑ ගණනින් බෙදන්නේ. යන්ත්‍ර සූත්‍ර පලදායිතාවය ගත්තොත් නිමවම යන්ත්‍ර සූත්‍ර යෙදවුම් වලින් බෙදනවා. මේ විදිහට පූර්ණ පලදායිතාවය සහ ආංශික පලදායිතාවය කියලා කොටස් දෙකකට පලදායිතන මනින්න පුළුවන්. මේ තියෙන්නේ ඒ මනින්න පුළුවන් ක්‍රම වල සමීකරණ. හරි. දැන් අපි කතා කරනවා ආංශික පලදායිතාවය ගැත්තේ යටතේ ද්‍රව්‍ය පලදායිතාවේ යන්ත්‍ර පලදායිතාවේ සහ ශ්‍රම පලදායිතාවේ. ද්‍රව්‍ය පලදායිතාවය කියන්නේ අමුද්‍රව්‍ය සම්බන්ධයෙන් අපි කොච්චර පලදායිතාවය පවත්වාගෙන යනවද කියන. මේ අපි දැන් මේ කොටස් තුනේ පලදායිතය වර්ධනය කරගන්න පුළුවන් ආකාර ගැන තමයි මෙතනින් සාකච්ඡා කරන්නේ. පළවෙනියටම අපි අමුද්‍රව්‍ය නැත්නම් ද්‍රව්‍ය පලදායිතාවය වර්ධනය කරන්න පුළුවන් ආකාර ගැන සාකච්ඡා කරමු. ඉහළ තත්ත්වයේ යුතු අමුද්‍රව්‍ය යොදා ගන්නවා නම් අපිට ද්‍රව්‍ය පලදායිතාව වර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම අමුද්‍රව්‍ය සම්බන්ධයෙන් තමයි මේ වැඩිපුරම අපතේ සහ නාස්ති වීම සිද්ධ වෙන්නේ. එහෙනම් මේ අපතේ සහ නාස්ති වීම අවම කර ගැනීම තමයි ඉතාම වැදගත් කොටස වෙන්නේ මේ ද්‍රව්‍ය පලදායිතාව වර්ධනය කරගන්න. අනිත් එක තමයි ප්‍රශස්ත ආකාරයෙන් ද්‍රව්‍ය තොග පවත්වාගෙන යන්න. ඕනටනා අතිරික්ත තොගයක් පවත්වා ගන්නෙ නැතුව ඕනටනා ඌන මට්ටමක තොගයක් පවත්වා ගන්නෙ නැතුව මං කිව්වා වගේ EOQ මට්ටමේ අපි ගිය සතේ කතා කරා වගේ අවශ්‍ය ප්‍රශස්ත ද්‍රව්‍ය තොග මට්ටමක් පවත්වාගෙන යන්න ඕන. අතිරික්තවත් නොවන ඌනතාවයකුත් නොවන අතිරික්ත තොග තිබ්බොත් නාස්ති වෙලා විනාශ වෙලා කල්ලිකුත් වෙලා අපිට වැඩිපුර පිරිවැයක් එකතු වෙනවා. එහෙනම් ඒ වගේ අතිරික්ත තොගයක් පවත්වා ගන්න නැතුව ඌන මට්ටමේ තොගයක් පවත්වා ගන්න නැතුව ප්‍රශස්ත මට්ටමින් තොග පවත්වාගෙන ගියොත් ද්‍රව්‍ය පලදායිතාව වර්ධනය වෙනවා. ඒ වගේම තමයි ද්‍රව්‍ය නැවත නැවත භාවිත ගැනීම සහ ප්‍රතිචක්‍රීකරණය කිරීම. ඒකත් හොඳම ක්‍රමයක් තමයි පලදායිතාවේ ද්‍රව්‍ය පලදායිතාව වර්ධනය කරගන්න. ඊට පස්සේ අපි කතා කරමු යන්ත්‍ර පලදායිතාව වර්ධනය කරගන්න පුළුවන් ක්‍රම. එකක් තමයි දියුණු තාක්ෂණික උපකරණ සහිත යන්ත්‍ර යොදා ගැනීම. එදිනෙදා ගත්තොත් ඉස්සර වගේ නෙමෙයි දැන් දියුණු තාක්ෂණයක් තියෙන. එන්නේ එන්නම දියුණු තාක්ෂණයක් අපිට ලැබෙනවා. එතකොට මේ පරණ යන්ත්‍ර සූත්‍ර නැතුව අලුත් දියුණු තාක්ෂණික උපකරණ යොදා ගැනීම තුළින් යන්ත්‍ර බලදායිතාවය වර්ධනය කරගන්න පුළුවන්. ඒ වගේම අබලන් වූ යන්ත්‍ර දාගෙන මං කියෝ පරණ යන්ත්‍ර තිබ්බම ඒවා හරිම අකාර්යක්ෂම විදිහට තමයි කටයුතු කරන්නේ. අනිත් ව්‍යාපාර සමග සම මට්ටමේ තියෙන ව්‍යාපාර සමග සංසන්දනය කරද්දී අබලන් යන්ත්‍ර මගින් අපේ ආයතනයේ ඵලදායිතාවය අවම වෙන්න පුළුවන් අනිත් ව්‍යාපාර ආයතන සමග සංසන්දන කොට. ඒ හින්දා අබලන් නොව යන්ත්‍ර නවීන තාක්ෂණික යන්ත්‍ර භාවිත කරන්න ඕනි. වගේම හරියට ඒවා නඩත්තු කරන්න ඕනි. හරි වෙලාවට සර්විස් කරන්න ඕනි. ඒවා හරි වෙලාවට නඩත්තු කිරීමත් මගෙන් යන්ත්‍ර ඵලදායිතාවය වර්ධනය කරගන්න පුළුවන්. අවසාන වශයෙන් අපි කතා කරමු ශ්‍රම ඵලදායිතාවය වර්ධනය කරගන්න පුළුවන් කොහොමද කියලා. ශ්‍රමය ගත්තොත් ලේසිම විදිය තමයි පුහුණු සේවකයෙ යොදා ගන්න. නොපුහුණු අය මගින් අපේ කාලය නාස්ති වීම අපිට වැඩිපුර වියදමක් දරන්න වෙනවා. ඒගොල්ලෝ ට්‍රේනින් කරන්න පුහුණුවක් ලබා දෙන්න ඒ වගේ. එහිින්ද අපි හැමතිස්සෙම කටයුතු කරන්න ඕනේ පුහුණු සේවකයන් යොදා ගන්න. ඒ වගේම සේවකයන් නොපුහුණු සේවකයන් ඉන්නනම් ඔයවම පුහුණු කිරීම කරන්න ඕනේ. විවිධ වැඩසටහන් පැවැත්වීම මගින් දේශන මගින් විවිධ දේවල් මගින් අපිට සේවකයන් පුහුණු කිරීම කරන්න පුළුවන්. ඒ වගේම මූල්‍ය හා මූල්‍ය නොවන සේවක දිරිගැන්වීම යොදාගෙන. දිරිගැන්වීම කියන්නේ අපිට පුළුවන් බෝනස්
ලබා දෙන්නේ. ඒ වගේ විවිධ මූල්‍යම වෙන්න ඕනේ, මූල්‍ය නොවන හෝ යම් කිසි තිරගැන්වීමක් ලබා දීම තුළින් සේවකයන් තවත් අභිප්‍රේරණය වීමක් සිද්ධ වෙනවා. එහිදී ඔවුන්ගේ ඵලදායීතාවය වර්ධනය වෙනවා. ඒ වගේම තත්ත්ව කව යොදා ගන්න පුළුවන්. අපි කතා කරා තත්ත්ව කව කියන්නේ මොකද්ද කියලා. ඒ සේවකයන්ගේ ප්‍රශ්න ගැටලු සාකච්ඡා කරන එකතු වෙන කුඩා කණ්ඩායමක් තත්ත්ව කව කියනවා. ඒගොල්ලෝ මේ විදිහට තත්ත්ව කව යොදා ගන්න පුළුවන්. ඒගොල්ලෝගේ ප්‍රශ්න විසඳන. ඒ වගේම මනා සේව්‍ය සේවක සම්බන්ධතාවය පවත්වා ගන්න. කළමනාකරුවන් සහ අදාළ සේවක පාර්ශ්වයන් සමඟ සම්බන්ධතාවය පවත්වා ගැනීම තුළින් ඔවුන්ගේ ප්‍රශ්න මොනවද, ඔවුන්ට තියෙන ගැටලු මොනවද කියන හඳුනාගෙන ඒවා විසඳෙන්න පුළුවන්. ඒ වගේම ඔවුන්ගේ ඵලදායීතාවය වර්ධනය කරන්න අවශ්‍ය කටයුතු හොයලා බල කරන්න පුළුවන්. ඔවුන්ගේ අභිප්‍රේරණය එමගින් වර්ධනය වෙන. එහෙනම් මේ තමයි ශ්‍රම ඵලදායීතාවය වර්ධනය කරගන්න පුළුවන් ක්‍රම. ඊට පස්සේ අපි කතා කරමු ඵලදායීතාවය වර්ධනය කරගත හැකි නව නිෂ්පාදන තාක්ෂණ ශිල්ප ක්‍රම මොනවාද කිය. එකක් මහා පරිමාණ නිෂ්පාදන ආයතනය වල මෙහෙයුම් කළමනාකරණ ක්‍රියාවලියට වඩා කාර්යක්ෂම කර ගැනීමට යොදා ගන්න නව නිෂ්පාදන ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි CAD කියලා කියන්නේ Computer Aided Design. පරිගණක ආධාරක නිර්මාණ නැත්නම් මෝස්තර කරන ක්‍රමය. අනිත් එක තමයි පරිගණක ආධාරක නිෂ්පාදන ක්‍රමය CAM කියන එක Computer Aided Manufacturing. තුන්වෙනි එක තමයි පරිගණක සමෝදානික නිෂ්පාදන ක්‍රමය SIM Computer Integrated Manufacturing. හතරවෙනි එක තමයි පරිගණක අංකිත පාලනය CNC. හරිද? මේ හතරෙන් තමයි මහා පරිමාණ නිෂ්පාදන ආයතනයේ මෙහෙයුම් කරනවා කියන්නේ වඩා කාර්යක්ෂම කරගන්න නවීන තාක්ෂණික උපකරණ, නවීන තාක්ෂණ ක්‍රම, නිෂ්පාදන ශිල්ප ක්‍රම යොදා ගන්නවා. මේවා තමයි CAD CAM SIM කියලා හඳුන්වන්නේ. අපි මේකින් එක සංකච්ඡා කරමු. පළවෙනි එක තමයි පරිගණක ආධාරක නිර්මාණ කරන නැත්නම් මෝස්තර ක්‍රම කරන ක්‍රමය කියලා කියන්නේ. නිෂ්පාදිත නිර්මාණකරණය සඳහා පරිගණක යොදා ගැනීම ක්‍රමය තමයි මේ CAD කියලා කියන පරිගණක ආධාරක නිර්මාණකරණය කියලා සරලව හැඳින්වුවොත් නිෂ්පාදිත නිර්මාණකරණය සඳහා පරිගණක යොදා ගැනීම තමයි මෙතෙන් සිද්ධ වෙන්නේ. සරලවම කිව්වොත්. හරිද? පරිගණක රූප සටහන්, ඒ කියන්නේ graphics යොදා ගැනීමෙන් නිෂ්පාදිත සැලසුම් කිරීම පරිගණක ආධාරක නිර්මාණකරණය කියලා කියනවා. හරිද? මෙහෙයුම් ක්‍රියාවලියේදී නිෂ්පාදිත නිර්මාණය කරන්න ඕනේ. නිෂ්පාදිතයක් නිර්මාණය කරන්න ඕනේ. මේක තමයි මෙහෙයුම් ක්‍රියාවලියේදී සිද්ධ වෙන්නේ. යම් කිසි දෝන් ප්‍රමාණයක් අවසානයේ යම් ක්‍රියාවලියකට භාජනය කළ නිමවමක් ලබා ගන්න එක තමයි මෙහෙයුම් ක්‍රියාවලියේදී වෙන්නේ. මෙතනදී නිෂ්පාදිතයක් නිර්මාණය වීම සිද්ධ වෙනවා. මේ නිර්මාණ ක්‍රියාවලිය පරිගණක වැඩසටහන් ආධාර කරගෙන සිදු කිරීම තමයි මේ පරිගණක ආධාරක නිර්මාණය කිරීමේදී සිද්ධ වෙන්නේ. පරිගණක නිර්මාණ ශිල්පියා විසින් අදාළ පරිගණක වැඩසටහන් උපයෝගී කරගනිමින් භාණ්ඩ මෝස්තර සැකසීම මෙහිදී සිද්ධ වෙනවා. කොලේ කන්දින් ලද රූප සනයකට වඩා විවිධ පැතිකඩ වලින් නරඹිය හැකි වෙන විදිහට පරිගණක තිරයක මේවා ග්‍රැෆික් කම්පියුටර් ග්‍රැෆික් මාර්ගයෙන් ඒවා නිර්මාණය කිරීම සිද්ධ වෙනවා. අද ඇඳුම් මැසීමේදී සිටින කුඩා ආයතනවල සිට ගුවන් යානාන ඉපදෙන විශාල ආයතන දක්වා මේ CAD කියන ක්‍රමය උදාගා පරිගණක ආධාරක නිර්මාණ කරන. ඇඳුම් මහන්නද විශේෂම ඕනම කෙනෙක් දන්න දෙයක් තමයි ආකිටෙක්චර් වල නිවාස සැලසුම් කිරීමේදී ගොඩක් වෙලාවට යොදාගන්නේ මේ නවීන ක්‍රම. ඒ වගේම ඔටෝ කැඩ් මගින් නිවාස සැලසුම් කිරීම. ඒ ඔටෝ කැඩ් කියන්නේ ඒ සොෆ්ට්වෙයාර් එක, ඒක මගින් නිවාස සැලසුම් කිරීම හොඳම උදාහරණයක් මේ CAD කියන එකට පරිගණක ආධාරක නිර්මාණය කරන්නේ සඳහා. හරිද? මේ පරිගණක ආධාරක නිර්මාණය කරන නිසා ඵලදායීතාවය වර්ධනය වෙනවා.
ඒවගේම නිෂ්පාදනය වේගවත් වෙනවා අපතේ අඩු වෙනවා වගේම ශූන්‍ය දෝෂ නිෂ්පාදිත බිහිවීම වගේ ප්‍රතිලාභ රැසක් මේ මගින් ලබා ගන්න පුළුවන්. පවත්නා නිෂ්පාදන නවීකරණයටත් නව නිෂ්පාදිත නිර්මාණයටත් නිෂ්පාදිත පරීක්ෂාවටත් පරිගණක තාක්ෂණය යොදා ගැනීම මේ මගින් සිද්ධ වෙනවා. නිෂ්පාදන ඉංජිනේරුවලු නිෂ්පාදිතවල ආකෘති නිර්මාණයටත් ඒවා විවිධ කෝණින් විග්‍රහ කිරීමටත් මේ CAD ක්‍රමය යොදා ගන්න. හරිද මං කිව්වාගේ නිවාස සැලසුම් කිරීම, ගුවන් යාන නිෂ්පාදනය, ඇඳුම් ඇසීම ඒ වගේ ඕනම ක්‍රම විදි ඕනම ආයතනයක් මේ පරිගණක ආධාරක නිර්මාණකරණය යොදා ගන්න. අපේ දෙවැනි එක තමයි පරිගණක ආධාරක නිෂ්පාදන ක්‍රම. අරක නිර්මාණ ක්‍රමයනේ. එතනදී පරිගණක ආධාර නිෂ්පාදනය CAN කියලා කියන්නේ. හරිද? මෙතන සිද්ධ වෙන්නේ සරලවම කිව්වොත් පරිගණක තාක්ෂණයේ භාවිතයෙන් නිෂ්පාදිත නිෂ්පාදනය කියන්නේ. අරක නිෂ්පාදීමේ සැලසුම සකස් කරන එක තමයි වෙන්නේ. රූප සටහනක් මගින් මෙතනදී සැලසුම් කිරීම තමයි වෙන්නේ. සැලසුම් කරන්නේ තමයි මේ පරිගණක ආධාරක නිර්මාණය කිරීම මගින් සිද්ධ. මෙතනදී වෙන්නේ නිෂ්පාදනය නිෂ්පාදනය කරනවා පරිගණක යඳහන. හරිම නිෂ්පාදන ක්‍රියාවලිය කර්මනාකරණයට පරිගණක යොදා ගැනීම තමයි පරිගණක ආධාරක නිෂ්පාදනය කියලා කියන්නේ. CAN කියලා කියන්නේ එහෙම නැත්නම් නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වා ගැනීම සහ පාලනය සඳහා පරිගණක තාක්ෂණය යොදා ගැනීම මෙහි සිද්ධ වෙනවා. හරිද උදාහරණයක් ගත්තොත් මෝටර නිෂ්පාදනයේදී වගේම අනුත්‍යය කිරීමේදී මේ ක්‍රමය යොදා ගන්න. නිෂ්පාදන ක්‍රියාවලිය කර්මනාකරණයට පරිගණක වැඩසටහන යොදා ගැනීම තමයි මෙහිදී සිද්ධ වෙන්නේ. බොහෝ විට ප්‍රවාහ නිෂ්පාදන ක්‍රමයේදී මහා පරිමාණ නිෂ්පාදන ක්‍රමයේ තමයි මේ පරිගණක ආරහා මේ අදාළ නිෂ්පාදිතේ නිෂ්පාදනය කිරීම සිද්ධ වෙනවා. හරි මහා පරිමාණ නිෂ්පාදන ක්‍රමයේ නැත්නම් ප්‍රවාහ නිෂ්පාදන ක්‍රමයේ තමයි මේක වැඩි වශයෙන් බහුලව දකින්න ලැබෙන්නේ. නිතර නිස සිදු කරේ දෘඩකාරයන් මෙන්ම අනුතර සහිත කාර්යයන්. ඒ කියන්නේ රොබෝට අක්ෂණය වගේ දේවල් යොදාගෙන ඉතා සියුම්ම නිෂ්පාදන කාර්යයන් සඳහා පරිගණක ආධාරක නිෂ්පාදන ක්‍රමය යොදා ගන්න. හරිද? පිටුවෙන් ක්‍රමය තමයි පරිගණක සමෝදානික නිෂ්පාදන සිම් කියලා කියන්නේ. නිෂ්පාදිතයක් නිර්මාණය කිරීමටත් නිෂ්පාදිතය නිෂ්පාදනය කිරීමට නිර්මාණය කිරීමට නිෂ්පාදනය කිරීමටත් අදාළ සියලු අංශ සමායෝජනය කිරීමට සහ පාලනය කිරීමටත් යොදාගෙන පරිගණක තාක්ෂණය තමයි සිම් නැත්නම් පරිගණක සමෝදානික නිෂ්පාදනය. නිර්මාණය කරන්න නිෂ්පාදනය කරන්න කියන සියලුම අංශ වලට මේ පරිගණක තාක්ෂණය යොදා ගැනීම තමයි පරිගණක සමෝදානික නිෂ්පාදනය කියන්නේ. අපි කලින් කතා කරපු පරිගණක ආධාරක නිර්මාණ කරන්නේ මෙතන කරේ සැලසුම් කිරීම නිෂ්පාදනය. පරිගණක ආධාරක නිෂ්පාදන ක්‍රමයේදී කරේ නිෂ්පාදනය කිරීම පරිගණක සමෝදානික ක්‍රමයේදී මේ දෙකම සැලසුම් කිරීම නිර්මාණ කිරීම මේ සියල්ල සිදු කරන්නේ පරිගණක තාක්ෂණ ක්‍රම. හන්ද මේක CAD එකයි CAM එකේ එකතුවක් කියලා කියන්නත් පුළුවන්. හරිද? මේ ක්‍රමය මගින් එක් පුද්ගලයෙකුට උද කර්මාන්ත ශාලාවක් නියාමනය කිරීමේ හැකියාව තියෙනවා. මොකද සමස්ත නිෂ්පාදන ක්‍රියාවලියන් වගේ පරිගණක යොදාගෙන සිදු වෙන නිසා එක් පුද්ගලයෙකුට උනත් සමස්ත ලොකු සමස්ත නිෂ්පාදනයම එක් පුද්ගලයෙකුට උනත් කිරීමේ හැකියාව මේ පරිගණක සමෝදානික නිෂ්පාදනය හරහා ලැබිලා තියෙනවා. පරිගණක තිරයක දිස්වන ක්‍රියාකාරකම් නිරීක්ෂණය කරලා පරිගණක යතුරු පුවරක විධානයක් මගින් හෝ නිෂ්පාදන අපගමනයක් වලදී කරන්න පුළුවන්. මේක CAD සහ CAN වල එකතුවක් කියලා කියන පොදු සරලව ගත්තොත් නිෂ්පාදිත නිර්මාණය කිරීම නිර්මාණ නිෂ්පාදනය කිරීම නිර්මාණය කිරීම නිෂ්පාදනය කිරීම සහ සියලුම වගේ කටයුතු සිරුමාශ්‍ය සමායෝජනය කිරීමට සහ පාලනය කිරීමට පරිගණක තාක්ෂණ යොදා ගැනීම තමයි මෙහිදී සිද්ධ වෙන්නේ. ඊළඟ එක තමයි CNC පරිගණක අංකිත පාලනය. සංවිධානයක මෙහෙයුම් කටයුතු ක්‍රියාත්මක කිරීම සඳහා යොදා ගැනෙන පරිගණක වැඩසටහන් මගින්
පාලනය කරන යන්ත්‍රයක් තමයි පරිගණක අංකිත පාලනය කියන්නේ. නිෂ්පාදනයේ භාවිතා කරන යන්ත්‍ර පරිගණක මගින් අංකිත ක්‍රමයට කියන්නේ ඩිජිටල් ක්‍රමයට පාලනය කිරීම තමයි මෙහිදී සිද්ධ. නිෂ්පාදනාගාරයේ භාවිතා කරන යන්ත්‍ර පරිගණක මගින් අංකිත ක්‍රමයට පාලනය කිරීම. හරිද? දානගම් ලියවන පට්ටා කියලා කියන්නේ ඒ කැපීම් යන්ත්‍ර වගේ යන්ත්‍රවල ක්‍රියාකාරීත්වය ටයිමින් ක්‍රමයම යටතේ වූ පරිගණක වැඩසටහන් මගින් පාලනය කිරීම අද බොහෝ විට සිද්ධ වෙනවා. හරිද? මේක තමයි අංකිත පරිගණක අංකිත පාලනය කියලා කියන්නේ. සංවිධානයක මෙහෙයුම් කටයුතු ක්‍රමිකයෙන් සඳහා දා ගන්නා පරිගණක වැඩසටහන් මගින් පාලනය වන යන්ත්‍ර තමයි පරිගණක අංකිත යන්ත්‍ර කියලා කියන්නේ. ඊට පස්සේ කතා කරමු අපි නව තාක්ෂණ යොදා ගැනීම මගින් ව්‍යාපාර වලට ඇතිලා තියෙන ප්‍රතිලාභ සහ මොනවාද ගැටලු කියලා කතා කරමු. ප්‍රතිලාභ වගේම ඕනම දෙයක යම් කිසි ගැටලු තියෙනවා. මුලින්ම අපි ප්‍රතිලාභ කතා කරොත් නාස්තිය වෙනවා. මිනිස්සු යොදාගෙන ශ්‍රමිකයන් යොදාගෙන කරනවට වඩා සේවකයන් මගින් කරනට නම් මේ පරිගණක මගින් සම්පූර්ණ නිෂ්පාදිතේම කරනවා CAD CAM කියන ක්‍රම තමයි වැඩි වශයෙන් යොදාගන්නේ ආයතන ඒ වගේ දේවල් වලින් නාස්තිය අවම කරගන්න පුළුවන් නාස්තිය අවම කිරීම මගින් මොනවද වෙන්නේ එකක් ලාභය වැඩි වෙනවා පිරිවැය අඩුවීම තුළින් ලාභය වැඩි වෙනවා කාර්යක්ෂමතාවය ඉහළ යනවා මිනිස්සු කරනට වඩා කාර්යක්ෂමව යන්ත්‍ර මගින් මේවා පරිගණක මගින් මේවා සිද්ධ කරන්න පුළුවන් ඒ වගේම අවසානයේ මිනිස්සු කරනට වඩා හරිම ගුණත්වයෙන් ඉහළ නිෂ්පාදනයක් අවසානයේදී ව්‍යාපාරවල ලබා ගන්න පුළුවන් ඒ වගේම නව නිෂ්පාදිත වෙළඳපළට හඳුන්වා දෙන්න පුළුවන් සේවකයන් අඩු ප්‍රමාණයක් යොදා ගන්න පුළුවන් සේවකයන්ගේ ශ්‍රම පිරිවැය වැටුප් එහෙම අඩු කරගෙන ඉදරින් ඒ මගින් නුත් ඒ සම්බන්ධ ප්‍රතිලාභක් තියෙනවා. ඒ වගේම හිතකර පරිසරයන් නිර්මාණය කරගන්න පුළුවන් නිෂ්පාදන ධාරිතාවය වැඩි කරගන්න මිනිස්සු කරන ප්‍රමාණයට වඩා වැඩි කාර්යක්ෂමතාවයකින් යුතුව මේ පරිගණක නිසා මහා පරිමාණ නිෂ්පාදනයක් දක්වා හරිම ලේසියෙන් ව්‍යාපාරය ඉදිරියට පාත්තාගෙන යන්න පුළුවන් මහා පරිමාණ නිෂ්පාදන පිරිමැසුම් ලබා ගන්නත් පුළුවන්. හරිද? ගැටලු වෙන්නේ තාක්ෂණය ගත්තොත් සීග්‍රයෙන් වෙනස් වෙන. ඊයේ තිබ්බක නෙමෙයි අද තියෙන. ඒ වගේ ඉක්මනට වෙනස් වෙන දේ තමයි තාක්ෂණ. ඒකට ඒ තාක්ෂණයට නම් හැමතිස්සෙම හැඩ ගැසෙද්දී ඒ සම්බන්ධව විශාල ආයෝජනයක් අවශ්‍ය වෙන්න පුළුවන්. යාලුත් යන්ත්‍රයක් ගන්නවා කියන්නේ විශාල ආයෝජනයක්. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ වගේම සමහර වෙලාවට මේ යන්ත්‍රණි මේව යන්ත්‍රණේ නිසා පරිසර දූෂණය සමග වගේ වෙන ගැටලු සිද්ධ වෙන්න පුළුවන්. යන්ත්‍ර වලින් කරන මිනිස්සුට වඩා ඒක පරිසරයට හානි කරවීමේ හැකියාව වැඩි මේ යන්ත්‍ර මගින් මේ නවීන තාක්ෂණය යොදාගෙන ව්‍යාපාර කටයුතු කරා. ඒ වගේම මේ අලුත් යන්ත්‍ර ගන්නා වගේම ඒවා ඒ තාක්ෂණය හරියට යොදා ගන්න පුළුවන් ඒ තාක්ෂණය දන්න ශ්‍රමිකයනුත් අවශ්‍ය. දැන් සමහර වෙලට ශ්‍රමිකයන් අලුත් තාක්ෂණයට පුහුණු කරන්න ඕන. ඒ වගේ පුහුණු ශ්‍රමිකයන් ගන්න ඕනේ. පුහුණු ශ්‍රමිකයන් කිව්වම ඒගොල්ලොන්ගේ වැටුප් ඉහළයි ඒ සම්බන්ධයෙන් ගැටලු තියෙනවා. පුහුණු ශ්‍රමිකයන් ගන්න ඕනේ ඔයගොල්ලෝ සම්බන්ධව වැඩි පිළිවෙල් දාන්න සිද්ධ වෙනවා. ඒ වගේම හදිසි තාක්ෂණික මිද වැටීම් හෝ දෝෂ ඇතිවීම නිසා නිෂ්පාදන ක්‍රියාවලියම අඩාල වෙන්න පුළුවන්. යන්ත්‍රයක් ගත්තොත් මුළු ඒ එක යන්ත්‍රයක් තිබම හොඳටම ඇති ව්‍යාපාරයක සමහර අවස්ථා වලදී. දැන් අපි හිතමු එක යන්ත්‍රයකින් මේ මුළු ව්‍යාපාරයම හැන්ඩල් කරන්න කියලා. එතකොට මේ යන්ත්‍රේ බැරි වෙලාවත් හදිසි මිද වැටීමකට ලක්වුණු දෝෂයකට ලක්වුණු මුළු ක්‍රියාවලියම අනහිටින. ඒක තමයි ප්‍රධානම ගැටලු. විශාල ආයෝජනයක් ඕනේ. පුහුණු ශ්‍රමිකයන් ඕනේ. බිඳ වැටීම් මගින් මුළු ක්‍රියාවලියම අනහිටින්න පුළුවන්. මේ වගේ
විශාල ගැටලුත් මේ නව තාක්ෂණය යොදා ගැනීම මගින් සිද්ධ වෙන්න පුළුවන්. ඒ හින්දා හැම දෙයකදීම වගේ මේ නව තාක්ෂණය යොදා ගැනීම මගින් ප්‍රතිලාභ තියෙනවා වගේම යම් යම් ගැටලුත් ගැටලුකාරී තත්ත්වෙනොත් ඇති වෙයි. හරි. එහෙනම් මෙතනින් අපේ මෙහෙම කල්මනා කරන පාඩම අවසන් වෙන. මං හිතනවා ඔයගොල්ලන්ට මේවා ඔක්කොම තේරෙන්න ඇති කියලා. අපි සමරි එකක් ගත්තොත් මම මුලින්ම කියන්න කැමති මේ CAD CAM ඒ ටික මං ආයි මතක් කරන්න. CAD කියන්නේ නැත්නම් පරිගණක ආධාරක නිර්මාණකරණය කියන්නේ මේ පරිගණක හරහා අදාළ නිෂ්පාදිතේ සැලසුම් කිරීම. හොඳම උදාහරණේ තමයි නිවාස සැලසුම් කරනවා AutoCAD හරහා. මේ වගේ සැලසුම් කිරීමේ කටයුතු සඳහා පරිගණක යොදා ගැනීම තමයි පරිගණක ආධාරක නිර්මාණකරණය නැත්නම් CAD මගින් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ පරිගණක ආධාරක නිෂ්පාදක ක්‍රමයේ මගින් සිද්ධ වෙන්නේ සම්පූර්ණ නිෂ්පාදනයම සැලසුම් කිරීම සහ සම්පූර්ණ නිෂ්පාදනයම පරිගණක ආධාරයෙන් නිෂ්පාදනය කටයුතු සිදු කිරීම. රොබෝ තාක්ෂණ යොදා ගැනීම වගේ ඉතා සියුම් කටයුතු සඳහා වගේම සම්පූර්ණ නිෂ්පාදනයෙන් නිෂ්පාදනය කරන්න පරිගණක යොදා ගන්න. හොඳම උදාහරණ තමයි මෝටරද නිෂ්පාදනය. මෝටරද නිෂ්පාදනයේ වගේම අලුත් වැඩියා කිරීද්දිත් මේ පරිගණක තාක්ෂණය යොදාගෙන තමයි සියලුම වගේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඊට පස්සේ එක තමයි පරිගණක සමෝධානික ක්‍රමය. එතනදී සැලසුම් කිරීම වගේම නිෂ්පාදන ක්‍රියාවලිය සියල්ලම පරිගණක මගින් සිද්ධ කිරීම මෙතනදී සිද්ධ වෙනවා. ඊට පස්සේ පරිගණක අංකිත මාලනයේදී මෙතනදී සිද්ධ වෙන්නේ සංවිධානයක මෙහෙයුම් කටයුතු ක්‍රියාත්මක කිරීම සඳහා උදා ගන්න පරිගණක වැඩසටහන් සොෆ්ට්වෙයාර්ස් මගින් පාලනය වන යන්ත්‍ර තමයි මෙතනදී පරිගණක අංකිත පාලනය කියලා කියන්නේ. හරිද? වගේම අපි අවසාන වශයෙන් කතා කරා ආයතනයකට නව තාක්ෂණය මගින් ප්‍රතිලාභ වගේම ගැටලුත් ඇති වෙනවා. ඒ මොනවද කියලා කතා කරමු. හොඳයි. එහෙනම් මම හිතනවා සම්පූර්ණ මෙහෙයුම් කල්මනා කරන සම්බන්ධ යම් දැනුවත් වීමක් මේ හරහා ඔයගොල්ලන්ට ලැබෙන්න ඇති කියලා. එහෙනම් අලුත් පාඩමකින් අලුත් දවසක හම්බ වෙමු.